ඇනීම් වල මෙහෙම දේවල් තිබ්බද බං? මං දන්නේ නෑ. ඌ ඒක නම් පිස්සුවක් ඈ. ඇත්තටම ඇනීම් වලට ඇයි බං ආස? මට තේරෙන්නේ නෑ මොකටද ආස කියලා. මාත් ආස වෙන්නක් කමක් නෑ. Hello ladies and gentlemen, ඔන්න කලින් කතා වුණ විදිහටම කලින් පොරොන්දු වුණ විදිහටම දැන් movie reviews නේ, movie reaction review නෙමෙයි, movie reaction ගේන්න යන්නේ. දැන් movie reaction කියන්නේ මම ඇවිල්ලා ඇනිම් ෆෑන් කෙනෙක් නෙමෙයි. හරිද? ඇත්තම කියන්නේ මම ඇවිල්ලා ඇනිම් ෆෑන් කෙනෙක් නෙමෙයි. මම මගේ ලිස්ට් එක දැන් ගත්තොත් එහෙම මගෙත් එක්ක ඉන්න යාළුවෝ 10ක් ගත්තොත් 8ක් විතර ඇනිම් බලනවා. එතකොට මේ මම ඇනිම් ෆෑන් කෙනෙක් නෙමෙයි. මම ඇනිම් වලට කාටුන් කෑලි කියලා බයින කෙනෙක්. හරිද? දැන් මේ ඇනිම් ෆෑන්ලා ඇත්තටම මට බයින්න ඉන්න බෑ. මං කාටුන් කෑලි කියන ඉතින් ඒක මගේ මේ අවුලක් ඉතින් හරි. හැබැයි අද දැන් මං ඇනිම් වලට ඇබ්බැහි වෙනවා. බැලෙන් ඇඩික්ට් වෙන්න යන්නේ. ඉතින් මුලින්ම මං දැන් සර්ච් එකක් දැම්ම මොනවද මං බලන්න ඕනේ ඇනිම් කියලා තුනක්. මට ආවා ඇනිම් තුනක්. වෙනනම් මේ ඇනිම් තුන ගත්තොත් මේ ඉතින් එනවත් දන්නේ නෑනේ. එනවා. එනේ එනවා. ඔව්, Attack on Titan, Death Note සහ Demon Slayer. මං Attack on Titan මේ වරද මං ඇනිම් කියන දේ මේ එක්ස්පීරියන්ස් කරලා තියෙනවා. මං Death Note එකේ එපිසෝඩ් 13ක් විතර බලලා තියෙනවා. Attack on Titan season 1 එකේ එපිසෝඩ් පහක් හයක් විතර බලලා තියෙනවා. Demon Slayer එකේ එපිසෝඩ් එකක් බලලා තියෙනවා. හැබැයි මට සෙට් නෑ. දැන් මං කතා කරමුකෝ ඇයි මං ඇනිම් වලට ඇත්තටම කැමති නැත්තේ කියලා. කැමති නෑ කියන්නේ මේ උන් කෑ ගහනවා වැඩි. උන් පේන්නේ කෑ ගහන විදිය. උන් කෑ ගහනවා වැඩි. සහ මේ මට එච්චර ගහ ගහ එහෙම කියන අර ෆීලිං නෑ, දැනෙන්නේ නෑ. අර ඇත්ත ෆිල්ම් වල වගේ ෆීලිං නෑ, දැනෙන්නේ නෑ. හැබැයි කොහොම හරි, දැන් අද රියැක්ෂන් කරන්න යන්නේ මේකේ ට්‍රේලර් තුනට. හරිද? ට්‍රේලර්ස් තුන බලමු. ට්‍රේලර්ස් තුන රියැක්ෂන් එකක් දීලා අපි බලමු මං ඇනිම් වලට ඇත්තටම ඇඩික්ට් වෙයිද කියලා. මේ ඊළඟට කියන්න ඕනම දෙයක් තමයි මේ මං මේ දෙන රියැක්ෂන්. හරිද? මේ දැන් මං ඇත්තටම රියැක්ෂන් හරිද? මට බොරු රියැක්ෂන් දෙන්න ඕන නෑ. මොකද මං ඇත්තටම ඇනිම් ෆෑන් කෙනෙක් නෙමෙයි. නිතරම බොරු රියැක්ෂන් දෙන්නේ නෑ. ඒ වගේම මාර වව් අනම් මනම් කියලා රියැක්ෂන් එකක් නෑ. මේ මගේ නෝමල් මගේ නැචරල් රියැක්ෂන් එක මං ඔයාලට දෙන්නේ. ඉතින් මුලින්ම Attack on Titan එකේ ට්‍රේලර් එක බලලා ඉමු. මේ ට්‍රේලර් එක හයිලයිට් එක තිබ්බොත් මං දාන්නම් මේ ස්ක්‍රීන් එකේදී. මේ Attack on Titan එකේ හරිය මං ට්‍රේලර් එක නැද්ද කොහොමද මං හිතන්නේ. මං දන්නේ නැතුව ඕක ඉන්න එරන් එයාಗ මං මේ බලපු ටිකේ මට අර මිකසා කියන කෙල්ල නම් පොඩ්ඩක් හිත ගියා. ලස්සනට තිබ්බා ඒක. බලමු. පේනවද දැන් ඔයාලට? ඕකේ මේ ටයිටන්ස්ලා කියලා මොකක් හරි ඉන්නව නේද? ගමකට ඇවිල්ලා අම්මව කන සීන් එක තියෙන්නේ. මියුසික් එක නම් සුපිරි. මම ලොකු මේ ටයිටන්ස් වලට යන්නේ ඉන්නේ. මේ ලොකු ඉන්ට්‍රස්ට් එකක් මට මේ එළියෙන් නම් පේන්නේ නෑ ඇනිම් ගැන. මේකේ මේ හරියට දෙයක් පෙන්නන්නේ නෑ මං හිතන්නේ මේ. අඩෝ ලොකුවට හිත යන්නේ නෑනේ මට මේවට. ඇයි දන්නේ? මාර කේස් එකනේ. මං හිත යන්නේ නෑ. අම්මා මේ සීන් එක සුපිරියයි. මේ අර මිකස කියන කෙල්ල නේද? මිකස. ඒ සීන් එක නම් මේ අර ෆයිටින් සීන් එක නම් සුපිරි. මේ අර එයාලා ටයිටන්ස්ලාට මේ ඇටැක් කරන හැටි නම් සුපිරි. අවුරුදු 13ක් පරණ වුණත් මේ ඇනිමේෂන් එක නම් තියෙන සාමාන්‍යයෙන් ක්වොලිටි එකට. දැන් මේ ළඟදී ආපු මං ඇනිම් එකක් දැක්ක පොඩි මේ රීල් එකක් තිබ්බා. ක්වොලිටි නෑ 2026 ආපු එකක්. 2026 හරි 25 හරි ආපු එකක්. නෑ ටයිටන්ලා දෙන්නෙන්ම ගහගන්න සීන් එකක් යනවනේ. ඔක ඇතුළත කොහොම හරි එරන් ඉන්න සීන් එක තියෙන්නේ. ඇටැක් ඔන් ටයිටන් එක බැලුවා හරිද? මට හිතෙන දේ කියන්න. තාම එහෙම අර නිකන් ලොකුවට මට හිතුන්නේ නෑ. මේ ට්‍රේලර් එකකින් ඇත්තටම ෆිල්ම් එක ගැන මම හිතන්න බෑ. හැබැයි මේ ට්‍රේලර් සමහර ට්‍රේලර් තියෙනවා මේ ජුමාන්ජි, අන්චාටඩ්, මේ බිග් මවුස්. එතකොට මම බලපු තව හොඳ ඒවා ගත්තොත් වෝකින් ඩෙඩ් එක. මේ එහෙම ගත්තොත් එහෙම ට්‍රේලර් එකෙන් මම මිනිස්සු වැදලා ගන්න සුපිරියටම. ඊළඟ ට්‍රේලර් එක විදිහට අපි යමුකෝ මේ ඩෙත් නෝට් එක බලන්න. ඩෙත් නෝට් ලයිව් ඇක්ෂන් එකකුත් තියෙනවා. අඩෝ ඩෙත් නෝට් එක නෑ සුපිරි ඈ. මං කියන්නේ ඩාර්ක් සීන් එකට ආසයි අර. ඌට තියෙන්නේ පොතේ නම ලිව්ව මිනිහා සුපිරි ආතල් එකක් තියෙන්නේ ඒක. මේක මේ ආතල් එක. ඇත්තටම මේ ඩෙත් නෝට් එක නම් සුපිරි. මං මේ බලන්නේ නැතුව මං එඩිට්ස් නිසා මං අර පළවෙනි චුට්ටක් බැලුවනේ, ඒකෙන් මට කියනවා ඩෙත් නෝට් සුපිරි. මං ආපහු බලන්න ගන්නවා. එක්ස්ප්ලේන් එක රියැක්ෂන් එක මං අනිවාර්යයෙන් ඔයාලට ගේන්නම්. මේ ට්‍රේලර් වලට රියැක්ෂන් කරනවා කියලා මහ දෙයක් කරන්න බෑ. ඉතින් ඇත්තටම හරිද? මේ ලොකු දෙයක් රියැක්ෂන් කරන්න බෑනේ. මං ඩෙත් නෝට් එකෙත් ට්‍රේලර් එකේදී මේ ඒකේ ඉන්න මේ අපිට එනමිම හම්බෙන සීන් එකක් තියෙනවා නේද? මේ ඩෙත් නෝට් එකේ මේ කැරක්ටර් එකට. එහෙම සීන් එකක් තියෙනවා මං දන්න තරමින්. මේ බලමු. ඩෙත් නෝට් එක බලමු අපි. ඉතින් අර සිරාවටම කියනවා වගේ මේ රියැක්ෂන් කරන්න අමාරුයි ට්‍රේලර් එකකින් අපිට ෆිල්ම් එකක් මනින්න බෑ. මං ඇනිම් වලට බයිනවා නෙමෙයි, මට ඇනිම් බලන්න කම්මැලි. ඇත්ත සීන් එක ඒකයි. අපි මේ බලමු මේ වගේ රියැක්ෂන් කරලා මගේ මේ වීඩියෝ එක නම් අන්තිම වීඩියෝ එකට කොහොමද මගේ මේ ඇනිම් වල තියෙන කැමැත්ත කියලා. අපි මං අර ඇනිම් නේ මං ඕන ෆිල්ම් එකක් හොයාගන්න මෙන්න මේ විදිහට හරිද? දැන් මං මට මුලින්ම Attack on Titan එකේ එඩිට් එකක් බලමු. මේ වගේ එඩිට්ස් බැලුවම බලන්න ආස හිතෙනවා මට. ඒක සුපිරි. ඒ Attack on Titan එකේ එඩිට් එක හරිද? What do you think of that, L? This is my perfect victory! That's right! I win! There's no other way in the world! ඒක නම් සුපිරි. ඇත්තටම ඩෙත් නෝට් එක තමයි මම බලන්නේ. ඩෙත් නෝට් එක ගැන අනිවාර්යෙන් කියනවා නේ. ඩෙත් නෝට් බලන්න. මට මේ සජෙස්ට් කරන තුනෙන්ම මම කැමති ඩෙත් නෝට් එකට. මුලින් බලන්න ඩෙත් නෝට් එක කියලා හිතන් ඉන්නවා. හරිද? ඒ වුණාට මට මේ තුනෙන් හරියට එකක් තෝරගන්න බෑ. අනිවාර්යෙන් මං පළවෙනියටම බලන්න ඕන ඇනිමේ එක කමෙන්ට් කරන්න. හරිද? මං අර කිව්ව ඩීමන් ස්ලේයර් එක තියෙනවා ඊළඟට තියෙනවා. ඩීමන් ස්ලේයර් එඩිට් එක. බලමු. හැබැයි මට තාම හරියට මේ තුනෙන් මොකද සෙට් වෙන මයික් කියලා මේ හොයාගන්න බෑ. ඒ නිසා මම කියන්නේ මම දැන් රියැක්ෂන් එක හරියට ගියේ නෑ නේ. මොකද මම ෆිල්ම් එකක් බලන ට්‍රේලර් එකට ලොකුවට රියැක්ෂන් එකක් දෙන්න බෑ මට. මේ ඇනිම් ෆෑන් කෙනෙක් ඉන්න මේ මට දැන් කැරිම ඇනිම් ෆෑන් කෙනෙක් ඉන්න මට දැන් ලැජ්ජයි. මොකද මං අර මගේ ලිස්ට් එකේ ඉන්නේ උන් ඇනිම් කබ්බෝ කාටම පිස්සු කියලා බැනලා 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 දැන් මට මේ එහෙම අමාරුයි. ඇනිම් වලට හැබැයි වෙනා කියන ඇනිම් බලන්න හරිද? අපි බලමු. මට පල්ලෙහාන් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න මේ මොකද මේකෙන් බලන්න ඕන හොඳ මේ ඇනිම් එක කියලා හරිද? ඇනිම් එක බලනවත් එක්කම ඉස්සරහට K drama updates හරිද? K drama explain එකක් ගේන්න, රියැක්ෂන් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. හැමෝම දන්න නැත්තම් දන්නේ නැති අය ආස කරන එකක්. එතකොට ඊළඟ වීඩියෝ එක අපි හම්බෙමු. මේකේ ලොකු දෙයක් රියැක්ෂන් කරන්න නෑ හරිද? මම ඇනිම් ගැන ලොකු දෙයක් දන්නෙත් නෑ. එතකොට ඒ කියන්නේ දන්නේ නැතුව බයින්න බෑ, හොඳ කියන්නත් බෑ. එහෙනම් මං අර ෆෑන් කෙනෙක් නෙවෙයි හින්දා තමයි මං ඔය අර ඒක කිව්වේ. ඇනිම් ෆෑන් ලෙවල්. ඉතින් මේ සීරියස් ගන්න එපා. මං ඊළඟ වීඩියෝ හම්බෙමු. එතන පරිස්සමෙන් ඉන්න. See you the next game.